OSMP Season 2 ළඟදින් පටන් ගන්නවා and we want you to join. Here's how you can apply. පල්ලෙහා තියෙන Discord group එකට join වෙලා apply කියන text channel එකට ගිහින් තප්පර 30යි විනාඩියයි අතර වීඩියෝ එකක් හදලා කියන්න ඕන ඇයි අපි ඔයාව සර්වර් එකට ගන්න ඕන කියලා. Obviously අපි ඔයාගේ PvP building ගැන ගණන් ගන්න ගණන් ගන්නේ ඔයා ඇප්ලිකේෂන් එක හදන විදිහයි ඔයාගේ එඩිටිං ගැන. And ඔයා ඔයාගේ රියල් වොයිස් එක යූස් කරන්න ඕන. Some AI shit එකක් යූස් කරන්න බෑ. Shut up, man. Hi hi hi. Unlike some SMPs, මේ සර්වර් එකේ සීසන් එකෙන් සීසන් එකට මේකේ තියෙන ප්ලගින්ස් ඔක්කොම වෙනස් වෙනවා. So season 1 එකේ ප්ලගින් එක ඔයාලට මතක ඇති ලයිෆ් ස්ටීල් ප්ලගින් එක. So දැන් සීසන් 2 එක පටන් ගන්නවා. 2 එකේ ප්ලගින් එක තමයි The Infuse plugin එක. By the way, ඔයාලට සර්වර් එකට ක්‍රොස් ප්ලැට්ෆෝම් වලින් ප්ලේ කරන්න එන්න පුළුවන්. ඒ කියන්නේ Java Bedrock කියන වර්ෂන් දෙකෙන්ම ඔයාලට සර්වර් එකට ජොයින් වෙන්න. සර්වර් එකේ තියෙන ස්පෙෂල්ම දේ කතා කරොත් ඔයා ප්ලේයර් කෙනෙක්ව කිල් කරොත් ඔයාට ගුඩ් පෝෂන් ඉෆෙක්ට් එකක් හම්බ වෙනවා. සහ ඔයාව ප්ලේයර් කෙනෙක් කිල් කරොත් ඔයාට නෙගටිව් ඉෆෙක්ට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ බෑඩ් පෝෂන් ඉෆෙක්ට් එකක්. So I hope you will join to the server and server එකේ ඇප්ලිකේෂන් බාර ගන්න එක ජනවාරි 15 වෙනිදා දැන් අපි ඉවර කරනවා අපේ ඇප්ලිකේෂන් බාර ගන්න එක. So ඉක්මනින් අපිට ඔයාගේ ඇප්ලිකේෂන් බාර දෙන්න. Minecraft කිව්වා වගේ තප්පර 30ත් විනාඩියත් අතර වීඩියෝ එකක් හදලා ඔයා ඒක YouTube එකට දාලා ඒ ලින්ක් එක අර Discord එකේ තියෙන ඇප්ලයි කියන channel එකට දැම්මහම අපි ඔයාගේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දානවා. අපේ ඇප්ලිකේෂන් වීඩියෝ ඇක්සෙප්ට් කරන එක නවත්තනවා ජනවාරි 15 වෙනිදා රෑ 12ට. So hurry up and make your video and ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් මේක බලන්න ඕන ෂෙයා කරන්න and ඔයාට මේකට join වෙන්න පොඩිම හරි channel එකක් තියෙන්න ඕන and remember and මං hope Bro, කරනවා කතා මං කරලා ඔයාව ඉවරද? SMP මං කතා එකේ කරන්නද? කොහොමද දකී කියලා. කොහෙන්ද මං කතා කරන්නේ? Okay guys, ඉතින් ඔයා කොහොමද සර්වර් එකට ජොයින් කරගත්තද කියලා හොයාගන්නේ කියලා ඇහුවොත් Core SMP එකේ ඔෆිෂියල් චැනල් එකෙන් ඔයාගේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා තියෙන්නේ. So Core SMP channel එකේ ලින්ක් එක අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒක.